සුබ දවසක් මගේ channel එක හරහා සම්බන්ධ වන මගේ යාළුවෝ සියලු දෙනාටම මම අද මගේ YouTube channel එක හරහා ඔයාලට කියලා දෙන්න හදන්නේ අලුත් දෙයක් ගැන. ඒ තමයි 3D text එකක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. මේ සඳහා මම වර්තමානයේ ගොඩක් දෙනා භාවිතා කරන මෘදුකාංගයක් තමයි යොදා ගන්න හිතුවේ. ඒ මෘදුකාංගය තමයි Photoshop. ඉතින් අපි එහෙනම් බලමු කොහොමද මේ Photoshop මෘදුකාංගය උපයෝගී කරගෙන ත්‍රිමාන ස්වරූපයෙන් යුත් අක්ෂර නිර්මාණය කරගන්නේ කියලා. ඔයාලා ප්‍රථමයෙන් සිදු කළ යුතු වන්නේ Photoshop මෘදුකාංගය විවෘත කර ගැනීමයි. ඉන්පසු බලමු අපි කොහොමද මේ ත්‍රිමාන ස්වරූපයෙන් යුත් අක්ෂර නිර්මාණය කරගන්නේ කියලා. Photoshop මෘදුකාංගය විවෘත කිරීමෙන් පසු අපිට new page එකක් ලබා ගැනීමට අවශ්‍ය වෙනවා. ඒ අපේ 3D text එක නිර්මාණය කර ගැනීම සඳහා. ඒ සඳහා menu bar එක තුල තිබෙන file මත click කරන්න. ඊට පස්සේ ලැබෙන menu එකේ new ලෙස තෝරන්න. new ලෙස තේරු පසු ඔයාලට window එකක් ලැබෙනවා. ඒ window එකේ ඔයාලට අවශ්‍ය පරිදි තේරීම් සිදු කර okay කරන්න. දැන් අපිට සිදු කිරීමට තිබෙන්නේ අපට අවශ්‍ය වාක්‍ය ඛණ්ඩය type කර ගැනීමයි. මේ සඳහා වම් පසින් ඔබට පෙනෙන window එකේ T අකුරක හැඩදි icon එකක් දැක ගැනීමට තියෙනවා. මෙම icon එක select කිරීම මගින් අපට අවශ්‍ය අක්ෂර ඉලක්කම් ඕනෑම දෙයක් type කර ගැනීමට හැකියාව තිබෙනවා. ඒ වගේම තමයි ඒ අක්ෂර වල හැඩය සහ ඒ මොන වර්ගයේ type එකක්ද යන්න ඔයාලා තීරණය කරන්න ඕනේ. ඒ වගේම ඒකට ලබා දී යුතු sizes එකත් ඔයාලාම තමයි තීරණය කරන්න ඕනේ. Photoshop මෘදුකාංගය තුල නිර්මාණය කරන ඕනෑම text එකකට අපි වර්ණයන් ලබා දෙන්න හැමෝම දන්නවා. ඉතින් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ වර්ණයන් ලබා දෙන්න නෙමෙයි. Photoshop මෘදුකාංගය නිර්මාණය කරන ඕනෑම text එකකට කොහොමද අපිට කැමති image එකක් ඇතුළත් කරගන්න කියලා. ඉතින් මේ සඳහා ක්‍රම කිහිපයක් භාවිතා කරන්න පුළුවන්. මම ඔයාලට ඒ ක්‍රම ගැන කියලා දෙන්නම්. එහෙමනම් මම මේ සඳහා මුලින්ම ඔයාලට Photoshop මෘදුකාංගයේ වම්පස ඉහළ කෙළවරේ තියෙන ෆයිල් මත ක්ලික් කිරීමෙන් ඔයාලට වින්ඩෝ එකක් ලැබෙනවා. ලැබෙන වින්ඩෝ එකේ ඕපන් ලෙස තෝරන්න. ඕපන් ලෙස තේරු පසු ඔයාලට තවත් වින්ඩෝ එකක් ලැබෙනවා. ඒ වින්ඩෝ එකෙන් ඔයාලගේ මෙම ටෙක්ස්ට් එක දැමීමට අවශ්‍ය වන ඉමේජ් එක තියෙන තැන තෝරලා ඒ ඉමේජ් එක සිලෙක්ට් කරලා ඕපන් කරගන්න. හරි යාළුවනේ. ඔයාලා යම්කිසි ඉමේජ් එකක් දැන් ඕපන් කරගෙන ඇති. ඒ ඉමේජ් එක ඔයාලා ටයිප් කරපු ටෙක්ස්ට් එක මතට ඩ්‍රැග් කරගෙන එන්න ඕනි. මේ සඳහා අපිට ටූල් පැලට් එකේ උඩ තියෙන මූ ටූල් එක භාවිතා කරන්න සිදු වෙනවා. ඔයාලා මූ ටූල් එක සිලෙක්ට් කර ඉමේජ් එක උඩ මත ක්ලික් කරන්න. ක්ලික් කරගෙන විත් ඔයාලා ටයිප් කරගත්ත ටෙක්ස්ට් එක තියෙනවානේ. ඒ ටෙක්ස්ට් එක උඩට ඇවිල්ලා අතාරින්න. යාළුවනේ ඔයාලගේ ටෙක්ස්ට් එක මත ඔයාලා ඩ්‍රැග් කරගෙන ආපු ඉමේජ් එක දැන් පෙනෙනවා ඇති. මේ ඉමේජ් එකට ඔයාලට වෙනස්කම් කිරීමට අවශ්‍ය නම් ඒ කියන්නේ sizes එක වෙනස් කර ගැනීමට හරි ඔයාලට rotation කර ගැනීමට හරි අවශ්‍ය නම් Control T බටන් එකවර press කිරීමෙන් පසු ඔයාලගේ ඉමේජ් එක ඔයාලට අවශ්‍ය ආකාරයට වෙනස්කම් සිදු කිරීමට හැකියාව තිබෙනවා. එම වෙනස්කම් සිදු කිරීමෙන් පසු ඔයාලා Enter key press කළ යුතුයි. ඔයාලා දැන් අවශ්‍ය වෙනස්කම් සිදු කිරීමෙන් පසු layer palette එක වෙත යන්න. layer palette එක වෙත ගිහිල්ලා ඔයාලගේ image එක ඇති layer එක select කරලා ඒ layer එක මත right click කරන්න. right click කළ පසු ලැබෙන window එකේ create climbing marks ලෙස තෝරන්න. යාළුවනේ දැන් ඔයාලට පේනවා ඇති ඔයාලගේ image එක ඔයාලගේ text එක ඇතුළට වැටලා තියෙනවා. ඉතින් මේ ඔයාලට මේ image එකේ තවදුරටත් sizes එක වෙනස් කර ගැනීමට හෝ rotation කර ගැනීමට අවශ්‍ය නම් Control T press කරන්න. ඉන්පසු ඔයාලා අවශ්‍ය වෙනස්කම් සිදු කිරීමෙන් පසු Enter key එක press කරන්න.
හරි යාළුවනේ. ඔයාලා දැන් ඔයාලට අවශ්‍ය විදිහට ඔයාලගේ ටෙක්ස්ට් එක ඇතුළට ඉමේජස් යොදාගෙන ඇති. දැන් එහෙනම් අපි බලමු ඔයාලගේ මේ ටෙක්ස්ට් එක කොහොමද 3D කරගන්නේ කියලා. මේ සඳහා ඔයාලා මුලින්ම ලේයර් පැලට් එකට යන්න ඕනි. ලේයර් පැලට් එකට ගිහිල්ලා ඔයාලගේ ටෙක්ස්ට් එක තියෙන ලේයර් එක සිලෙක්ට් කරගන්න. එම ලේයර් එක සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලා කන්ට්‍රෝල් එකයි J කී එකයි එකවර ප්‍රෙස් කරන්න ඕනි. ඔයාට දැන් පෙනෙනවා ඇති තව ටෙක්ස්ට් ලේයර් එකක් ලේයර් පැලට් එක තුල දක්නට ලැබෙනවා. දැන් යාළුවනේ ඔයාලා නිර්මාණය කරගත් ටෙක්ස්ට් එකේ කොපියක් ඒ ටෙක්ස්ට් එකට පිටිපස්සෙන් නිර්මාණය වෙලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒක ඔයාලගේ කලින් ටෙක්ස්ට් එක සිලෙක්ට් කරලා මූ ටූල් එක යොදාගෙන අපිට කලින් ටෙක්ස්ට් එක එහා මෙහා ගෙනියන විට ඔයාලගේ අලුතින් නිර්මාණය වෙච්ච ටෙක්ස්ට් එක දැක ගැනීමට ඔයාලට හැකියාව තිබෙනවා. ඔයාලගේ ටෙක්ස්ට් එකට බෝඩ කල එකක් ලබාදීමට හෝ තව තවත් වෙනස්කම් කිරීමට අවශ්‍ය නම් ඔයාලගේ ලේයර් පැලට් එකේ ටෙක්ස්ට් ලේයර් එක සිලෙක්ට් කරලා ඒ මත රයිට් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට ලැබෙන වින්ඩෝ එකේ build in option කියලා තෝරන්න. ඊට පස්සේ ඔයාලට ලැබෙන තවත් වින්ඩෝ එකක්. ඒ වින්ඩෝ එකේ ස්ටොක් ලෙස තෝරලා ඔයාලට පුළුවන් බෝඩ කල එකක් ලබා දෙන්න. ඒ වගේම බෝඩ කල එකේ sizes එක වෙනස් කරගන්න. ඒක ඉන්සයිඩ් එකටද අවුට්සයිඩ් එකටද නැත්තම් කියලා කොහොමද වෙනස් කරගත යුතු වන්නේ කියලා ඔප්ෂන් කිහිපයක් මේකේ තියෙනවා.
හරි යාළුවනේ දැන් ඔයාලා මේ ඔයාලගේ ටෙක්ස්ට් එකට අවශ්‍ය කරන වෙනස්කම් සියල්ල සිදු කිරීමෙන් පසු අවසානයේ මේක සේව් කරගන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. මේ සඳහා ඔයාලා මෙනු බාර් එක තුල තියෙන ෆයිල් මත ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට ලැබෙන වින්ඩෝ එකේ save as ලෙස තෝරන්න. ඉන්පසු ඔයාලට කැමති නේම් එකක් ලබා දී ෆයිල් එක්ස්ටෙන්ෂන් නේම් එක විදිහට jpg ෆෝමැට් එක ලබා දෙන්න. ඉන්පසු ඔයා කැමති ලොකේෂන් එකක් තෝරලා සේව් කරන්න. හරි එහෙනම් යාළුවනේ අලුත් වීඩියෝ එකකින් නැවතත් දවසක අපි හමු වෙමු. මගේ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් කරන්න. ඒ වගේම ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඒවා කමෙන්ට් කරන්න. මගේ වීඩියෝ එක හා සම්බන්ධ වූ ඔයාලා සියලු දෙනාටම ගොඩක් ස්තුතියි. ආයෙත් දවසක අපි හමු වෙමු.